ආයුබෝවන් ටෙක්වෙඩ්ඩා YouTube channel එකට අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්න යන්නේ කොහොමද ලැප් එකකට OS එක boot කරද්දී security boot fail කියලා වැටුනොත් ඒක අයින් කරගන්නේ කොහොමද කියලා. හරි. අපි බලමු. Control Alt Delete ගහලා ලැප් එක restart කරගන්නවා. ඊට පස්සේ F2 key එක ඔබලා BIOS වලට enter වෙන්න ඕන. මගේ ලැප් එකේ Acer model එකේ ලැප් එකක් නිසා F2 key එක තමයි BIOS වලට enter වෙන key එක විදියට තියෙන්නේ. ඔයගොල්ලෝ ලැප් එකේ model එකෙන් model එකට enter වෙන key එක වෙනස් වෙනවා. මට පොදු key ලෙස දෙන්න පුළුවන් escape button එක F2, F10, F6 delete යන button පොදු key ලෙස දෙන්න පුළුවන්. හරි දැන් මගේ BIOS වලට enter වෙලා තියෙන්නේ. මම BIOS වලින් side arrow key එකෙන් security කියන option එකට යනවා. ඒකට ගිහිල්ලා දැන් මම කලින් මගේ BIOS වලට password එකක් දීලා තියෙන නිසා මට දැන් password එකක් දෙන්න මෙතනට එන්නේ නැහැ. ඔයගොල්ලෝගේ BIOS වල password එකක් දීලා නැති නිසා enter button එක ඔබලා password එක ගහලා boot කියන option එකට ඊළඟට යන්න. ඊට පස්සේ දැන් අපි password එක ගැහුවට පස්සේ තමයි secure boot කියන mode එක අපිට enable disable කරන්න දෙන්නේ. මොකද password එක ගහන්න නැතුව අපිට මේ mode එක enable disable කරන්න දෙන්නේ නැහැ. දැන් අපේ තියෙන enable mode එකේ තියෙන්නේ යට arrow keys වලින් ගිහිල්ලා enter එක ඔබලා ඒක disable කරන්න ඕනේ. disable කරලා enter එක ඔබලා exit mode එකට ගිහිල්ලා exit saving changes කියන mode එකට ගිහිල්ලා enter එක ඔබලා yes කරන්න. එතකොට අපි දීපු function yes වෙනවා. දැන් අපි බලමු security boot failed එක අයින් වෙලා අපේ OS එක boot වෙනවද කියලා. හරි. දැන් ඒ කියන්නේ මගේ security boot failed එක අයින් වෙලා දැන් මගේ OS එක boot කරන main menu එක ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මම හිතන්නේ ඕගොල්ලොත් ඉගෙන ගත්ත ඇති කොහොමද security boot fail කියලා වැටුනොත් ඒක අයින් කරගන්න ආකාරය. අපේ වීඩියෝ එකත් සමග එක්වුණේ ඕගොල්ලන්ට ස්තුතියි. අපේ page එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. side එකේ තියෙන bell button එක ඔබන්න. මොකද අලුතෙන් දාන videos ඕගොල්ලන්ට නරඹන්න. නැවතත් අලුත් වීඩියෝ එකක් සමග එක්වෙමු.